Welcome back to ADD. ඉතින් ඔන්න අද අරගෙන දෙන්නේ මෙන්න මේ මොනිටර් එකේ පොඩි රිවිව් එකක්. ඉතින් කලින් PC build එකට use කරපු මොනිටර් එක ගැන තමයි අද වීඩියෝ එක අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් වැඩි කතා කරන්න දෙන්න අපි මුලින්ම බලමු box එකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා. ඉතින් box එකේ ඉස්සරහ පැත්තේ මෙන්න මේ විදිහට MSI logo එක ඒ වගේම Pro MP242 series කියලා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම box එකේ අනිත් පැත්තට ආවමත් මෙන්න මේ වගේ පොඩි details එකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් box එක ගැන කතා කරන්න තියෙන්නේ ඔච්චරයි. අපි දැන් බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා මේක unbox කරගෙන. මේ විදිහට අපි එළියට ගත්තට පස්සේ අපේ බේස් එක ඒ වගේම මේක සෙට් කරන්න ඕන හැන්ඩල් එක සහ පවර් කේබල් එක මෙන්න මේ විදිහට අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ බේස් එක එළියට අරගන්න. ඉතින් ඒක අද කරගෙන අපිට පොඩි ස්ක්‍රූ එකක් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන අපේ පවර් කේබල් එක. මේක තමයි අපේ මොනිටර් බේස් එක සෙට් කරගන්න හම්බ වෙන මවුන්ට් එක. ඉතින් මේකත් ගොඩක් හොඳ ක්වොලිටි එකකින් තියනවා කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපේ මේන්ම ඩිවයිස් එක. ඒ කියන්නේ අපේ මොනිටර් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මොනිටර් එකට කලින් මෙන්න මේ වගේ පේපර්ස් ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ සඳහන් කරලා තියෙනවා කොහොමද මේ මොනිටර් එකේ බේස් එක සහ හැන්ඩල් එක අපි ගන්නට මවුන්ට් කරගන්නේ කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ මොනිටර් එක බොක්ස් එකෙන් එළියට ගන්න. ඊට පස්සේ මෙන්න මේ කවර් එකත් අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපේ මොනිටර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මොනිටර් අනිත් පැත්තට හරවලා අපිට පුළුවන් අපේ බේස් එක මේකට සෙට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ක්ලිප් එකක් පොඩක් පල්ලයට ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ බේස් එකේ හැන්ඩල් එක සෙට් කරගන්න. මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් එහෙම ගොඩක් ප්‍රීමියම් ඩිසයින් එකක් ඒ වගේම bezel-less ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මොනිටර් එකේ බෑක් එකේ MSI logo එක ඒ වගේම අපේ මොනිටර් එකේ කලර්ස් කන්ට්‍රෝල් කරගන්න අවශ්‍ය බටන්ස් පහක් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේකේ බටන්ස් ගැන කතා කරොත් එහෙම මේ විදිහට පවර් බටන් එක ඒ වගේම මෙනු එකේ උඩට පල්ලයට ඒ වගේම සිලෙක්ෂන් සහ අපි මේකට දීලා තියෙන ඉන්පුට් අපිට සිලෙක්ට් කරන්න පුළුවන් වෙන්න මේ බටන්ස් මේකේ ඩිසයින් කරලා දෙනවා. හැබැයි මේ බටන් ඩිසයින් කරන තියෙන එකේ පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ මේ බටන්ස් ඇක්සස් කරන්න අපිට පොඩ්ඩක් වැඩිපුර අපේ අත මොනිටර් එකෙන් පිටිපස්සට යවන්න ඕනේ. ඉතින් ඒක පොඩි නෙගටිව් පොයින්ට් එකක් වුණාට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද හැමතිස්සෙම අපි ඒ ඔප්ෂන්ස් චේන්ජ් කරන්නේ නැති හින්දා. ඊට පස්සේ මොනිටර් එකේ පල්ලයට ආවට පස්සේ මෙන්න මේ විදිහට අපිට එක HDMI පෝට් එකක් ඒ වගේම එක D-sub VGA පෝට් එකක් සහ ලයිනින් පෝට් එකක් වගේම මේ විදිහට හෙඩ්ෆෝන් අවුට් පෝට් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටිකක් වම් පැත්තට ගියාම අපේ පවර් කනෙක්ට් එකත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේකේ ඉන්බිල්ට් ස්පීකර් සිස්ටම් එකකුත් මේකට හම්බ වෙලා දිනවා. හැබැයි ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් නම් ගන්න හම්බ වෙන්නේ නැහැ. කොහොම වුණත් මේකට ඉන්බිල්ට් ස්පීකර් සිස්ටම් එකකුත් ලැබිලා තියෙනවා. ඊට පස්සේ මේකේ පැනල් සයිස් එක ගැන කතා කරොත් මේක 23.8 inch පැනල් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම resolution එක 1920 by 1080 full HD resolution එක තමයි තියෙන්නේ. ඉතින් frame rate එක ගැන කතා කරනවා නම් මේක 75 Hz frame rate එකක් තමයි තියෙන්නේ. මිලිසෙකන්ඩ් 5ක විතර response time එක IPS පැනල් එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ aspect ratio එක ගත්තත් 16ට 9 aspect ratio එකක් තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ ෆීචර්ස් ගැන කතා කරොත් එimhe anti flicker technology එක වගේම less blue light feature එක IPS grade panel එක display kit support ඒ වගේම wall mount සහ built in speaker system එකක් මේකේ බලා ගන්න. ඉතින් ඔන්න ඔය වගේ ෆීචර්ස් ටිකක් සහ ඔය වගේ දේවල් ටික තමයි මෙන්න මේ M242 කියන MSI professional monitor එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් video editing gaming ඕනම දෙයකට මේකේ කලර් රේන්ජ් එක නම් ගොඩක්ම ප්‍රමාණවත් වෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් මේක කර්ව්ඩ් මොනිටර් එකක් නෙමෙයි. මේකේ කර්ව් රේට් එක ගත්තොත් එහෙම ෆ්ලැට් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් හොඳ මේ ප්‍රයිස් එකට ගොඩක් හොඳ මොනිටර් එකක් කියලා මට නම් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මොකද හිතෙන වීඩියෝ ගැන? පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න බෑ. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න YouTube එකේ all tech training කියලා සර්ච් කරලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.